සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අස්වැසුම ප්‍රතිලාභීන්ට අලුත් ආරංචියක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට පුළුවන් ඔයාලට මගේ වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් අද නම් සුබ ආරංචියක් නං නෙමෙයි අරගෙන ආවේ. අස්වැසුම මුදල් 15 වෙනිදා බැංකුවෙන් ගන්න පුළුවන් කියලා තිබුණට අද අස්වැසුම මුදල් බැංකුවට දාලා නෑ. ඔයාලට අස්වැසුම මුදල් බැංකුවෙන් ගන්න පුළුවන් වෙන්නේ 18 වෙනිදා වගේ තමයි. මං ඒ ගැන ඔයාලට වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්නම්. අද දවසේ බැංකු වලට ගිහිල්ලා රස්තියාදු වෙයි කියලා තමයි මං මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ආවේ. කලින් කියලා තිබ්බේ 15 වගේ තමයි ගන්න පුළුවන් කියලා. ඒ වුණාට 18 වෙනිදා වගේ තමයි බැංකුවෙන් ගන්න පුළුවන් වෙන්නේ. හැමෝගෙම මුදල් මේ වෙනකොට සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. ඉතින් ඔයාලට අලුත් ආරංචියක් ලැබුණ ගමන්ම මං වීඩියෝ එකක් අරගෙන එනවා. බොහොම ස්තුතියි මාත් එක්කම රැඳිලා ඉන්න.